ආයුබෝවන් මේ රෑන්ක් ශ්‍රී ලංකා හැමෝම සාදරෙන් පිළිගන්නවා. අපි අද අපේ රෑන්ක් ශ්‍රී ලංකා ටෙක් වීඩියෝ සීරීස් එකේ දෙවැනි වීඩියෝ එක ගෙනාවා. ඉතින් මම කලින් වීඩියෝ එකේ කිව්වා වගේම ටෙක් වීඩියෝ සීරීස් එකෙන් අපි ඔයාලට කියන්න හදන්නේ එදිනදා ජීවිතේ අපි නවීන තාක්ෂණය පාවිච්චි කරලා පහසු කරගන්නේ කොහොමද කියන එක පිළිබඳවයි. අපි මේ දෙවැනි වීඩියෝ එකේ ඔයාලා එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ශ්‍රී ලංකා විදුලි බල අංශයෙන් අපිට හඳුන්වා දීලා තියෙන CEB Care app එක නැත්නම් CEB Care වෙබ්සයිට් එක ගැන. මේ CEB app එක නැත්නම් වෙබ්සයිට් එක කියන සිස්ටම් එක විදුලි බල අංශයෙන් අපිට හඳුන්වලා දීලා දැනට කල් වෙනවා. මේ සිස්ටම් එක පාවිච්චි කරලා ඔයාලට ඔයාලා එදිනෙදා විදුලි බිල ඔන්ලයින් එකෙන් ගෙවන්න පුළුවන්. ඒ වගේම ඔන්ලයින් වලින් ඔයාලා පරණ විදුලි බිල බලන්නත් පුළුවන්. ඒ වගේම මේ දවස්වල ලංකාවේ තියෙන ලොකුම ප්‍රශ්නයක් තමයි ඔයාලා ගෙදරට විදුලිය කීයටද කපන්නේ කියන එක. ඒකත් හරියටම ඔයාලට මේ app එක හරහා හැමදාම උදේට නැත්නම් ඊට කලින් දවසේ බලා ගන්න පුළුවන් අවස්ථාවක් විදුලි බල අංශයෙන් දීලා තියෙනවා. ඒ වගේම ඔයාලා ගෙදර විදුලිය වුණොත් ටක් ගාලා ඔයාලට කම්ප්ලේන් එකකුත් මේ app එක නැත්නම් සිස්ටම් එක හරහා දාලා ඔයාලා ගෙදරට විදුලිය නැවත මනින්ම ගන්න පුළුවන් විදිහට තමයි මේ සිස්ටම් එක හදලා තියෙන්නේ. ඉතින් මේ සිස්ටම් එක ගැන ඔයාලට දැනගන්න ඕන තොරතුරු මම ස්ටෙප් බයි ස්ටෙප් මේ වීඩියෝ එකෙන් අරන් ඇවිල්ලා තියෙනවා. වීඩියෝ එක පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ මම ලින්ක් දෙකක් දීලා ඇති. ඒකෙන් පළවෙනි ලින්ක් එක ඇවිල්ලා Android app එකේ ලින්ක් එක. Android වලට CEB Care එකෙන් app එකක් සපෝට් කරනවා. ඒකින්ද ඔයාලා Android user කෙනෙක් නම් Google Play Store එකෙන් CEB Care කියන app එක නැත්නම් මම පල්ලෙහා දීලා තියෙන පළවෙනි ලින්ක් එක ක්ලික් කරලා ඒ app එක install කරගත්තාම හරි. ඊට පස්සේ Apple users ලට CEB Care එක තාම app එකක් විදිහට සප්ලයි කරන්නේ නැහැ. ඒකින්ද ඔයාලා Apple user කෙනෙක් නම් මම දෙවෙනියට දීලා තියෙන link එකක්. ඒ link එක click කරලා ඔයාලා internet browser එකෙන් normally open කරගත්තාම හරි iPhone එකේ. ඒ වගේම PC users ලටත් ඒ link එකම තමයි පාවිච්චි කරන්න තියෙන්නේ. Android phone එකක් use කරන අය Google Play Store එකෙන් CEB Care app එක download කරගෙන open කරාම ඔයාලට මේ වගේ screen එකක් පෙන්නයි. මෙතනදී අපි මුලින්ම කරන්න ඕනේ CEB Care එකේ account එකක් register කරගෙන ඉන්න ඕනේ. ඒකට මේ පල්ලෙහා තියෙන register button එක දීලා ඊට පස්සේ ඔයාලා full name එක, email එක මෙතනදී වැදගත්. මොකද එයාලා අපිට confirmation email එකක් එවනවා. ඒක අනිවාර්යයෙන්ම අවශ්‍ය වෙන අපේ account එකේ registration එක complete කරගන්න. ඊට පස්සේ ඔයාලා ID card number එක, phone number එක, land phone number එකක් දාන්න කැමති නම් land phone number එක. ඊට පස්සේ ඔයාලා username එක, ඊට පස්සේ password එක දෙපාරක් දාලා register දෙන්න. එතකොට ඔයාලා email එකට අර මම ඉස්සෙල්ලා කිව්වා වගේම මේ verification code එකක් වගේ එකක් එයි. ඒක අරගෙන ඔයාලා අපහු ඒ code එක මේ app එකට ඇවිල්ලා දැම්මහම ඔයාලා account එකේ registration එක අපිට ඉවර කරගන්න පුළුවන්. ඔයාලා CEB Care එකේ account එකක් හදාගත්තට පස්සේ මෙතන username එක දාලා ඊට පස්සේ හදාගත්ත password එක දාලා login වෙන්න තමයි තියෙන්නේ. login වුණාම ඔයාලට මේ විදිහේ screen එකක් පෙන්නයි. මේ විදිහට අපි app එකට log වුණාට පස්සේ මුලින්ම කරගන්න ඕන දෙයක් තමයි අපේ electricity account එකේ details ටික include කරගන්න එක. ඒකට ඔයාලට වම් පැත්තේ උඩ ඉරි තුනක් පේනවා. ඉතින් ඒ ඉරි තුන click කරාම අපිට අපේ app එකේ menu එකට යන්න පුළුවන්. එතන ඔයාලට පේනවා electricity account කියලා එකක් තියෙනවා. ඒ electricity accounts කියන එකට ගිහින් අපේ විස්තර බලන්න කැමති නැත්නම් අපේ එක්ක ගෙදර නැත්නම් ඔයාලා කඩයක් නම් කඩේක නැත්නම් බිස්නස් එකක් තියෙන ස්ථානයක ඒ විස්තර බලන්න කැමති electricity account එකේ details අපි මේ register කරගත්ත CEB Care account එකට add කරන් ඉන්න ඕනේ. ඒක කොහොමද කරන්න කියන එක මම දැන් පෙන්නන්නම්. menu එකෙන් electricity accounts වලට ගියාම අපිට මේ විදිහට subscribe account කියන බටන් එකක් හම්බ වෙනවා. ඒ බටන් එක click කරාම අපිට අපි දාන්න ඕන විස්තර වර්ග 3ක් පෙන්නනවා. එතෙන්දී අපි මේ account එකට අපි දාන්න කැමති නම, ඒ කියන්නේ ගෙදර නම් ගෙදර home කියලා ඒ විදිහට දාලා ඊට පස්සේ මෙයාලා ඉල්ලනවා account number එකක්. ඒ account number එක ඔයාලා විදුලි බිල තියනවානේ. ඒ විදුලි බිල බැලුවම උඩම තියෙන account number එකක් කියලා. ඒ account number එක මේ
දෙවැනි තැනටයි තුන්වැනි තැනටයි දාලා ඕකේ දුන්නාම මේ මම කලින් ඇඩ් කරලා තියෙනවා වගේ ඔයාලා account කියන්නේ electricity account එක ඔයාලා මේ හදාගත්ත CEB account එකට ඇඩ් කරගන්න පුළුවන් වෙනවා. ඊට පස්සේ ඉතින් අපිට ඔක්කොම ටික ටක් ටක් ගාලා කරගන්න. මේ විදිහට settings ටික හදාගත්තට පස්සේ ඉතින් අපිට CEB Care app එකෙන් මොනවද කරන්න පුළුවන් කියන දේ මම දැන් කියලා දෙන්නම්. menu එකේ අපිට උඩින්ම පේනවා complaints කියලා. complaint කියන එක ක්ලික් කරලා අපිට අපේ ගෙදරට කරන්ට් නැති වුණොත් නැත්නම් කරන්ට් ඩිම් වුණොත් එහෙම නැත්නම් ප්‍රදේශෙ මොකක් හරි ගහක් කඩන් වැටලා කරන්ට් නැති වුණොත් ඒ වගේ ඒ සියලුම අවස්ථාවල අපිට විදුලි බල අංශයට දාන්න පුළුවන් complaints කෙලින්ම දාන්න පුළුවන් මේ app එක හරහා. ඒකට අදාළ හේතුව සිලෙක්ට් කරලා ඔයාලා complaint එක දැම්මාම හරි ඊට පස්සේ අපේ පරණ දාපු complaints අපිට බලන්නත් පුළුවන්. ඊට පස්සේ අපි දාපු complaint එක මේ වෙද්දි කොච්චර ප්‍රොසෙස් වෙලාද? ඒ කියන්නේ විදුලි බලයෙන් කාව හරි එවලා තියෙනවද? ඒ කියන හැම ඩීටේල් එකක්ම අපිට බලා ගන්න පුළුවන් අවස්ථාව දීලා තියෙනවා. ඒ වගේම කම්ප්ලේන්ට් එකක් රෙජිස්ටර් වෙලා සාමාන්‍යයෙන් මම මේ කියන්නේ කොළඹ අවට ප්‍රදේශයේ සාමාන්‍යයෙන් විනාඩි 5ක් නැත්නම් පැය 2ක් අතර සාමාන්‍යයෙන් ආපහු විදුලිය ඇති කියන්නේ සාමාන්‍ය තිබ්බ තත්ත්වයටම එනවා. ඊට පස්සේ ඊළඟට අපිට මෙනු එකේ දීලා තියෙන outage map කියලා. මේ outage map කියන එකෙන් අපිට අපේ ප්‍රදේශයේ කොහෙද විදුලිය කපලා තියෙන්නේ කියන එක බලා ගන්න පුළුවන් Google Map එක හරහා. outage map එකට ගියම Google Map එක open වෙනවා. ඊට පස්සේ ඒක පෙන්වනවා අපේ ළඟ ප්‍රදේශයේ කොහෙද විදුලිය නැත්තේ මේ අවස්ථාවේ කියන එක. ඊට පස්සේ තියෙනවා interruption calendar කියලා එකක්. මේ interruption calendar කියන එකෙන් අපිට මේ දවස්වල අපි දන්නවනේ හැම දවසෙම විදුලිය කීන් පැය 3යි ගානක් අපිට මේ දවස්වල නම් ඒ විදුලිය අපේ ගෙදරට නැත්නම් ඔයාලගේ හදාගත්ත ඉලෙක්ට්‍රිසිටි account number එකට කොයි වෙලේකට කපන්නේ කියන එක හරියටම බලා ගන්න පුළුවන් හැමදාම උදේ නැත්නම් ඊට කලින් දවසේ. ඊට පස්සේ bill payment කියලා තියෙනවා. මේක හරහා අපිට online අපේ විදුලි බිල ගෙවන්න පුළුවන්. ඊට පස්සේ bill calculator කියලා තියෙනවා. ඒ කියන්නේ ඔයාලා bill එක මේ මාසේ කොච්චරක් විතර එයිද කියන එක ඔයාලට මුලින්ම calculate කරලා බලන්න පුළුවන් මේ app එක හරහා. ඉතින් මේ ටික තමයි අපිට මේ CEB Care app එක හරහා කරගන්න පුළුවන්. මම වීඩියෝ එකේ මුලින්ම කිව්වා වගේ iPhone users ලට නැත්නම් PC users ලට CEB එකෙන් අපිට දීලා තියෙනවා මේ CEB Care system එක website එකක් හැටියට. ඒක මම වීඩියෝ එකේ පහළ description එකේ දාලා තියෙනවා. දෙවෙනියට තියෙන link එක තමයි ඒ link එක. ඉතින් ඔයාලා iPhone user කෙනෙක් නැත්නම් PC එකෙන් use කරන්න කැමති කෙනෙක් නම් ඔයාලට මේ තියෙන features ටිකම මේ තියෙන menus ටිකම පොඩ්ඩක් user interface එක විතරක් වෙනස් ඒ විදිහටම තියෙන හින්දා ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. අද අපි ඔයාලට ගෙනාපු වීඩියෝ එකේ content එක මෙතනින් ඉවරයි. ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් like එකක් ඊට පස්සේ rank ශ්‍රී ලංකා channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මේ වීඩියෝ එකේ තියෙන content එක ඔයාලා කාට හරි වැදගත් කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම වීඩියෝ එකේ link එක ඔයාලට share කරන්න. මේ rank ශ්‍රී ලංකා